1902 වසරේදී කේ ඇල්බර්ට් පෙරේරා මහතා විසින් ඉතා කුඩාවට ආරම්භ කළ මේ ව්‍යාපාරය අද වෙනකොට ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ඒ වගේම ජනප්‍රියතම බේකරි නිෂ්පාදන ජාලය බවට පත්ව තිබෙනවා. දැන් අපේ දැක්ම, PNS දැක්ම, ජාත්‍යන්තර වෙළඳපළ තරණය කරන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම QSR නැත්තං ක්ෂණික සේවා අවන්හල් වල ලීඩර් වෙන්නයි. ප්‍රමුඛතම සන්නාමය වීම. මේක සමහර ඒගොල්ලන් කියනවා අපි දැන්ටම එතනට ඇවිල්ලා කියලා. මං හිතන හැටියට අපි ඔන්න මෙන්න වගේ ඉන්නවත් ඇති. හැබැයි තව හුඟක් අපි එකට වැඩ කරන්න ඕන. අපේ දියුණුව වසර 20කට පෙර මං හිතන්නේ අවුට්ලට් 50ක්වත් තිබ්බේ නෑ. දැන් අවුට්ලට් 240යි. සමු ගැනීම සටහන් කරනවා. අවුරුදු 120කට එහා පටන් ගත් ඒ මහා රසවත් ගමනේ සැබෑ හිමිකරුවන් අගය කළ හෝරා එකහමාරක කාල සීමාව අප මෙතකින් නිමාවට පත් වෙනවා. අද අපි මෙතන සැමරුවේ හුදෙක් සේවා කාලයක් පමණක් නොවෙයි. ඔබ මේ ආයතනය වෙනුවෙන් කළ ඒ අසීමිත කැපවීම, ඒ පක්ෂපාතීත්වය. PNS ආයතනය තවදුරටත් ලාංකීය හදවත් ඇතුලේ නාමයක් ලෙස පවතින, තවදුරටත් සන්නාමගත වන්නට ඔබට ශක්තිය, ධෛර්යය නිරන්තරයෙන් ලැබේවා. තුනුරුවනේ ආශිර්වාදය ලැබේවා. ආයුබෝවන්.